ලංකාවේ ජනප්‍රියම ටෙලිනාට්‍ය සහ වැඩසටහන් නැරඹීමට සිරස ටීවී YouTube නාලිකාව දැන්ම subscribe කරන්න. කියා දෙන්න ආදරේ තරම් එයාටෙල් නවසය නවය හැමදාමත් අපි ගැන හිතන එකම රීලෝඩ් එක. ඇහුනත් නැවුම් නැවුම් බව කීල්ස්. ඕනෙම වෙලාවක දන්න නොගත්තත් කමක් නෑ. මගේ වචනෙට වැඩේ සිද්ධ වෙන. හරි ඒ මොහොඳයි. මගේ සකේ හරි. එදාරෑ ග්‍රීන් ටෙරස් එකේ වෙච්ච එක්සිඩෙන්ට් එකෙන් හොස්පිටල් ඇඩ්මිට් කරපු හාදයා ළඟ තිබිලා තියෙනවා මාස්ක් එකයි ග්ලව්ස් දෙකයි. ඒත් එක්කම ඕනෙම දොරක් අරින්න පුළුවන් වහන්න පුළුවන් ආයුධ සෙට් එකකුත් ඒ හාදයා ළඟ තිබිලා හවු වෙලා තියෙනවා. මිනිහා පතිරාජකේ වුණා නොවුණා වැඩේ පතිරාජ. අපච්චා වොෂරූම්ද? දේශපාලඥයෝ කෙලින්ම තමන්ගේ පක්ෂ මූලස්ථානය කරගෙන පන්සල. ඕකෙන් මේකෙන් වෙන්නේ මිනිස්සු පන්සල අතරින් එක. දැන් ඔය පක්ෂය හදන්නේ ඔයාගේ කරපිටින් ගිහින් ආසනේ ගොඩ දාගන්න. ඒකටයි ඔය සල්ලි විසි කරන්නේ. පක්ෂේ ලොකු තැන් වලට පතිරාජ එක්කත් ලොකු ඇරෙස් එකක් තියෙනවා. ඒකළු ඒකගව කරගන්නේ මාව ඉස්සරහට දාලා. මොන දේ වුණත් ඔය සල්ලි ටික ඔක්කොම වියදම් කරගන්න එපා නේද කරා. ඔයා ඉස්සරහට මුකුත් නොකලත් දිනන එකේ වෙනසක් නෑ. සත්තයියා. සත්තයි. එදා රෑ සාවිත්‍රිගේ මර්ඩර් එක වෙච්ච වෙලාවේ පාන්දර 1:00 විතර ඒ ලේන් එකේම පත්තර බෙදන්න ගිය වාහනයක මෝටර් බයික් එකක් හැප්පිලා. ඒ ඇක්සිඩන්ට් එකෙන් බයික් එකේ ආපු මිනිහාගේ කකුල 3ට කැඩිලා අත උරහිසෙන් පැනලා. එදා රෑ ඒ වාහනෙන්ම මිනිහාව හොස්පිටල් ඇඩ්මිට් කරලා තියෙන්නේ සිහිය නැතුව. ඒ වෙලාවේ මිනිහා කරේ දාගෙන හිටපු බෑග් එක කලබලයට වෑන් එකේ මිනිස්සු අරගෙන ගිහිල්ලා. ඒ මිනිස්සු අදේ බෑග් එක හොස්පිටල් එකේ පොලිස් පෝස්ට් එකට බාර දීලා. ඒ බෑග් එකේ මාස්ක් එකකුයි ග්ලව්ස් දෙකකුයි ඕනෙම දොරක් අරින්න වහන්න පුළුවන් ආයුධ සෙට් එකකුයි තිබිලා තියෙනවා. ව්‍යාපාරයකින් යලි කාන්තා ඔබ වෙනුවෙන් LB වනිතා රන් සවිය. සාවිත්‍රි මැරුවේ මිනිහා.
ඒ පතිරාජගේ ඕමනාව. දැනට එක අනුමානයක් සැකයක් විතරයි යන. වැඩි කාලයක් යන ඉස්සල්ලා එක ඔප්පු වෙනවා. මේ වෙලාවේ එහෙම එකක් එළියට එන එක පක්ෂයට හොඳ නෑ. පක්ෂයට විතරක් නෙමේ යන. එක ඔයාටත් හොඳ නෑ. ඒ හින්දා මම මොනවා හරි කරලා ඡන්දේ පව් වෙනකන් එක වහලා දානවා. ඡන්දෙන් පස්සේ පතිරාජට ගෙදර යන්න වෙන පළවෙනි නිවුස් එක මේක. ඒ හින්දා එහෙම කතාවක් එළියට ආවත් මා කලබල වෙන්න බෑලා. දැනගෙන නොදන්නවා වගේ ඉන්න එක අමාරු වැඩක්. හැබැයි ඒ අමාරු වැඩේ දේශපාලඥයන්ට බොහෝම නිදිසින් කරන්න පුළුවන් තමයි. දැන් තමුන් දේශපාලක. ඒ හින්දා වැඩේ වෙලාවට කලාවට නීතියෙන් වෙන්න ඉඩාරිනා මිසක්කා තමන් කලබල වෙන්න තේරුණාද? ඔව් සද්දයි. විනාඩි පහෙන් ටොයිලට් එක පිරිසුදු කරන නව සුපර් ඇක්ටිව් හාපික් ට්‍රයි කරලා බලමුද? මිල්ක් ප්‍රෝටීන් හා මල්ටිවිටමින් පෝෂණයෙන් ශක්තිමත් දිගු කෙස් කලඹකට නව ලයිෆ් බෝ ෂැම්පු රුපියල් 130කට. මංචි මිල්ක් ෂෝට් කේක් බිස්කට්ස් රස හැපෙන කිරි වේලක්. කියා දෙන්න ආදරේ තරම් මිල්ක් ප්‍රෝටීන් සපිරි ලයිෆ් බෝ මයිල් කියා දැන් රුපියල් 110ක අඩු මිලකට. හඳුන්වා දෙන ග්ලෝ ඇන් ලව්ලි ග්‍රෑම් 15 පැක් එක රුපියල් 199කට. කවුරු මොනවා කිව්වත් මට නම් ඕක හිතුණා. කිව්වට මගේ තාත්තට වෙච්ච දේත් සද්දය දන්නවා කේ. ඒ වගේම මාව අමාරු දාන බැරි කමට එයා කාගෙන ඉන්නවා. ඔව්. සමහර විට පිකාට අන්තිමට අපි විහිළුවක් වෙච්ච එක නේද කියන්නේ අයියේ. හැබැයි ඔය කියන විදිහට ඒ ගෑනු ළමයටත් හතර මහ නිදානේ පහළුණා වගේ ඇති. මං නම් හිතුවා ගෙවල් දොරල් ඉඩ කඩන්ගෙන සෙබස්තියන් කයිවාරු ගහද්දි පොරවට කියලා. මං නම් තාමත් හිතන්නේ එහෙම. දැන් ඔය කියන තරම් දේපල වැඩකාරයෙකුට දෙන මිනිසුන් පිස්සුවක් තියෙන්න ඕනේ. නෑ ඉතින් හැබැයි මේ ජෝඩුවටත් මෙහෙ තියෙන දේවල් දෙන්න කියලා එහෙම කවුරුත් නෑ. අනිත් එක ඉතින් මේ මිනිස්සුන්ට තියෙන දේවල් වල හැටියට කාට කොහොමද දෙන්න බැරිද? ඒ ඉතින් ප්‍රකොඩිපති වලින් මොනවද කියන්නේ? ඔය සෙබ්බට දීපු දේවල් මේ මිනිස්සුන්ට මොහේ කටින් පොල්ලෙල්ලා ගියා වගේ. මේ ඒ උදවියක් දෙන්නක වෙඩින් එකට එනවා කිව්වද? ඒ මදිවට ධර්මල්ලෝ හදාගෙන බංගලාවටම වෙලා ඉන්න කියලා කිව්වද? ඒ උදවිය කියලා කිව්වේ ස්නේහ මැඩම්ලටද? ඒ මුළු පවුලම මේගොල්ලන් වෙඩින් එකට එනවලු. සෙබ්බගේ වෙලාව තමයි ඉතින්. මේ එල්ල ලස්සන. ඒකන වැඩේ බැලූ බැල්මට අපිටත් වඩා බාලපාටයි. ලස්සන නම් එහෙමයි ඒ වගේමයි හැදියාව. එළම කොහෙ කියලාද කිව්වේ? මේ අනුරාධපුරේනේ. පදවියේ. ගම පදවිය වුණාට මොකෝ කෙල්ලට තියෙන උඩහ පෙනුම.
එව්ව කොහොමද තුන් දෙන්නා තාත්තයි දුවයි වගේ වෙච්ච කොට ඔව කොයි කාලේ පාවිච්චිද කියන එක තමයි ප්‍රශ්නේ නෑ අංක සෙබ් අයියා යාව බලා කියාගෙන ආදරෙන් ඉන්න විදිහට ඒ ගෑණ ළමයා කවදාවත් වෙනස් වෙයි කියලා මම නම් හිතන්නේ ආන්න අහගන්න ඔය ගෑණ ළමයා හිතන පදන විදිහ යන්න මාන්සි ගෙතර ගිහිල්ලා මොනකට හොද නැඳුම් මාරු කරන්නේ අපව වෙන්න අද මේ කෑම සතර අනේ ඔව් මට කියන්න අමතකුණානේ මෙයා ඔයාටම කියලා දුන් තෙල්වත් හදලා අල කිරට උයලා කරි චිකන් බොරේට ගත්තා ඉතින් කියන්න ආව් රිදෙනවා අපේ ටාර් ගාලෙන්න කොහොමින් කොහොමින් හරි උඹලා කසාදත් සෙබ්බෝයි කසාදට ඉස්සලා කරාල් නැත්තම් උඹලට බඳින්න වෙන්නේ 60කට කිට්ටු වෙච්ච උගේ දරුවන්ට නැන්දලා වෙලා කිව්වත් වගේ ඒකෙත් ඇටි අන්තිමට කොහෙවත් දැනෙන්නේ නැයි කසාදෙකට කරගහන්න උනේත් අපිට අභියෝගයෙන් ගිනන්න නැතුව පරාද වෙන්න නෙවෙයි මොකද ජීවිතේ කියන්නේම අභියෝගයක් දිනන්න මොන අභියෝගය මුකුත් නැති කොහෙද? කො නැගිටලා ලෑස්තිනේ ડોක්ටර් කෙනෙක් ගාවට යන්න. මේ පවුර නෑ. මට ડોක්ටර් කෙනෙක් ළඟට යන්න තරම් අමාරුවක් නෑ. මා දැන් එළියට යනවා. ගෙදර කාලේ කතා කරලා ඉන්න කියන්නද? මග නොහැරෙන සුපුරුදු පෝෂණය. අදම try කරලා බලන්න. කියා දෙන්න ආදරේ කලින් මිලියනපති සෑම දිනකම ලක්ෂපතියයි සෑම මාසයකම මිලියනපතියයි මේ ඇක්කසෙයි වැහි පිට වැහි වැස්සත් පාට යන්නේ නැහැ පුතු ගැලවෙන්නේ ඇල්ගි ෆංගි වලටත් පොරොත්තු දෙන නිසා ආයේ පරණ කරනවා බොරු ඒෂියන් පේන්ස් කෝස් මේ ඇක්කසෙයි වැස්සත් මට්ටු එකට රත් තිස්නේ බෝ යන්න ඕන උනොත් මං කතා කරලා ගෙන්න ගන්න නැගිටලා ලෑස්ති වෙන්න. මම යනකම් ගෙදින බස්සන් යනවා. එහෙම බලා කියා ගන්න කෙනෙක් ඕන වෙන තරමට අමාරුවක් නැහැ. එහෙම අමාරුවක් આવත් මම අම්මට කතා කරලා ගෙන්න ගන්නවා.
දැයිත ඔච්චර හරියක් දැනගෙන තරාහිංසක මිනිහා ගාවට මොකෝ පොලිසියෙන් දාලා තින්නේ. තාමිති වැඩේ හරියට පත් වෙලා නැහනේ. ආයි මොනව පත් වෙන්නද බං? ඔබ දැන් ওই දන්න ටික පොලිසියට ගිහිල්ලා කිව්වත් ඉතුරු ටික ඔයා ගන්නවානේ. අම්ම මේව කරන පිළිවෙලක් තියෙනවා. ඒක සද්දයිය බලාගන්න. කන්නේ කන්නේ අර වැදගත් මිනිහෙක් 18 නවනින් ගිරා විඳලා ඉරේ විලංගුවේ වැටෙන්න යද්දි ඕවංගන් ඉන්න පුළුවන් දැපන් පණ තින මිනිහෙකුට. එහෙමයි කියලා අම්මා කියන්නේ මට සද්දයිගේ වචනට පිටින් යන්න කියලා. හෙලෝ. ඔබනි. අර දැන් කවදට වගේ දෙයයි ඔක තොට්ට දාන්න ඉතගෙන ඉන්නේ. නෑ දැන් මම මේ එළියේ බහින ගමයි ඉන්නේ. වැඩිම වුණොත් විනාඩි 45ක් යයි. ඔය අන්ලැස්සිලා ඉන්න. දැනටත් ඒක ගැන හොයාගෙන යනවා මම. මේ ඡන්දේ කටේ තියලා මේක එළියට දැම්මොත් එහෙම මට පාඩුවක් වෙයි කියලා සත්තයිය කියන. බකිව්වේ කාරිබා. අර මේ නෝනාගේ කතාවට ඒ මාත්‍යගේ පැටල විල්ලන්නේ. ඒක කරපේක අන කලබෝවිල ඉස්පිතාලේ ඉන්න ලුවත්ත පැතර කඩාගෙන. මොකද්ද බයි කතාව? යට ඇත්ත කියලා ඉතාං කොබා. මුත් මේ වෙලාව ඉන්නේ ගිනි ගොඩකනි. අනිත් එක ඉතින් මූ එක දැනගත්ත කියලා රටවටේ කී කියයි දින්නේ නෑනේ බා. මේ මිනිසු කරන කියන වැඩවලට මොකක් හරි ඔපිනියන් එකක් දෙන්න ආදි මේ. එකෙක් හරි ඇත්ත දැනගෙන ඉන්න එපා බා. අනිත් එක නිකන් හරි ඔය දැන් ඔය ස්පිටාල් ඉන්න එක ආබක් ගාලා මලා. එතකොට බබසුන් බබාගේ අම්මා තුන්නේ බා. කද්දම වෙලා තියෙන්නේ ඒකත් ඉතින් අහගනි මෙයාගෙන්ම ඔච්චර හරියක් කියපු එකේ ඉතුරු ටිකක් කියන්න එතකොට මට තාත්තා වගේ ඉන්න මිනිහක් නැති වෙලා යයිනේ දැන් ඒකනේ කරන්න ඕනේ මට මගේ කෙල්ලව දාලන්න බෑ බා. අම්මයි තාත්තයි දෙන්නම නැතුව ඒ දරුවෝ කොහොම ජීවත් වෙන්නද? ඔබ තව දවස් දෙක තුනයි මචං. යට යනව බලන් ඉද්දි. යට ගියොත් එහෙමයි. නොගියොත් මෙහෙමයි කියලා. ඔබත් පරිස්සම් වෙලා ඉඳපන් පයස් හරි. තාත්තා නැති වෙච්ච වෙලාවේ මං ගොඩාක් බය වුණා ලොකෝ. මට මොන හරි වුණොත් ඔහුගොල්ලෝ බලාගන්න කවුරුත් නැති වෙයි කියලා. ඒ වුණාට මං දැන් බය නෑ මැරෙන්න. ඔයාට හිතෙලත් නැද්ද තාත්තා හිටියා නම් හොඳයි කියලා. මට එහෙම අඩුවක් දෙන්න නෑ. මගේ අයියා හිටියානේ. එයා තමයි මගේ තාත්තා. ආයෙත් ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් හිමින් තනලා නෑ මං හිතන්නේ ඔය හින හෙන කොපුල් දිලිසෙනසනින් නිවෙන්නේ නෑ ඒ ආන්ගේ මල්ලේ කොමඩි සින් ආයිබුවන් ඕංගොල්ලු හැරුණත් ගිපුන් එනෝ ආයිදුවන් කීප මඩ උරේ මල්ලටල්ලේ නායිදබන් අවංකුම කීපම් බලට අපේ සින්දුර ආයිද බඩම් බනාරන් කෙසෙල් දෙද්ද පන්න කක්ක පිටේ අඩි පුඩි ගැවුවර මම්ම හිත හොඳේ රම්බෝ කියන්නේ වැඩකාරයි උට ගන්න නම් රොකි ඕන වෙනවා කොමාරි අපි අල්ලගන්න ඕනේ මොන ක්‍රමයකින් හරි ඌ තමයි අල්ලන්න ඕනේ ඌ තමයි මිනිහා